ඉතින් මම මුලින්ම ඔයාගේ නම දැනගන්න කැමතියි. මම වර්ෂා සිත්මනි වනිකසූරි. ඉතින් කරපු ඩිග්‍රී එක මොකද්ද? මම Human Resource Management degree එක තමයි SLTC campus එකේ කරේ. ඔව්. ඉතින් අපිට පේනවා අද දවසේ ඔයාට මෙඩල් හම්බ වෙලා තියෙනවා, ඒ වගේම සර්ටිෆිකේට්ස් හම්බ වෙලා තියෙනවා. ඉතින් මොනවටද මේ ජයග්‍රහණ ඔයාට අද දවසේදී ලැබුණේ? මට පළවෙනි අවෝඩ් එක ලැබුණේ CIPM Excellence Award එක, ගෝල්ඩ් මෙඩල්. ඊට අමතරව 2025 B batch එකේ Human Resource degree එකට අදාළ බෙස්ට් පර්ෆෝමන්ස් අවෝඩ් එක හම්බ වුණා. ඔව්. ඉතින් මේ ජයග්‍රහණ ඔයාට අද ලබා ගන්න හැකියාව ලැබුණේ SLTC නිසා. ඉතින් අවසාන වශයෙන් දැනගන්න කැමති SLTC ගැන මොකද්ද ඔයාට කියන්න තියෙන්නේ? ඇත්තටම ගොඩක් සුන්දර අත්දැකීමක්. අවුරුදු 4ක් කැම්පස් එකේ ජීවත් වුණා. ලස්සන හොඳ යාළුවෝ හම්බුණා. ගොඩක් සුන්දර අත්දැකීම් ජීවිතේට එකතු කරගත්තා. ඉතින් ගොඩක් ස්තුතියි SLTC campus එකට. Wish you all the very best for your future.